අද සෙනසුරාදානේ මම හිතුවා ඔයාලව ට්‍රිප් එකක් එක්ක යන්න ඕනේ කියලා. ඉතින් ඔයාලා දන්නවා මම මෙහෙ ගියා කියලා. මොකද මම ඕල්රෙඩි මේක ගැන චුටි චුටි ෆොටෝස් එහෙම දාපු හින්දා. අපි යන්නේ ඩේ අවුට් එකක්. එතකොට දවල් දවස ගත කරන්න ලස්සන තැනකට තමයි යන්නේ. ඒ වගේම ගොඩක් දේවල් ඉවෙන්ට්ස් කරන්න පුළුවන් තැනකට. ඉතින් නමින් කිව්වොත් සීතාවක මිරකල් නේචර් රිසෝට්. ඉතින් අපේ උදේපාන්දර 6:00 තමයි යන්න ප්ලෑන් කරගෙන හිටියේ. අනිත් ඔක්කොමල 6:00 වෙද්දී ලෑස්ති වුණා. චූටිමයි 7:00 වෙනකම්ම නිදාගෙන තිබුණා. කොහොමරි යාලා අපේ තාත්තලට කතා කරලා කොහොමරි අපි වහරවගෙන කොහොම හරි අපි 7:00 වෙද්දී ගෙදරින් යන්තම් පිටත් වුණා. ඒ යන පාර හරිම ලස්සන පාරක්. ඔයාලා දන්නව ඇති අර නාඩගම්කාරයෝ කතාව ෂූට් කරේ කිරින්දිවල පැත්ත. ඉතින් එන්නේ වගේ ලස්සන පැත්තකින් තමයි අපි මේ ගමන ගියේ. කිරින්දිවල පුවක් පිටිය පහු කරගෙන සීතාවක පැත්තට. ප්ලේස් එකේ නම හරියටම කිව්වොත් සීතාවක මිරකල් නේචර් රිසෝට්. ඒ කියන්නේ නැචරල් පූල්ස් එහෙම තියෙන පැත්තක්. ඉතින් අද මාත් එක්ක මේ සෙනසුරාද දවසේ යම චෝටි ට්‍රිප් එකක්. මම ඔයාලට ෆුල් එක්ස්පීරියන්ස් එක දෙන්න මේකෙන් ට්‍රයි කරන්න. කොහමරි චුටිමයි දෙන්න තනියම නෙමෙයි මේ ගමන ගියේ. මේ පාර අපි කීප දෙනෙක් අපේ ෆොටෝ ගන්න යන ෆොටෝෂොප් එකේ යාළුවෝ කීප දෙනෙක් ඔන්න අපි තැනට ආවා. සීතාවක මිරකල් නේචර් රිසෝට් එකට. ඔන්න ඔහොම තමයි අපි ප්ලේස් එකට ආවේ. ඇවිත් හරිම ලස්සන ප්ලේස් එකක්. ඒ කියන්නේ අර කොළපාට පිරිච්ච තැනක්. මෙන්න මේ වගේ බෑන්ඩ් එකකුත් හම්බුණා අපිට ටිකට්ස් ගත්තට පස්සේ. මේ තියෙන ඉතින් අමාරුම දේ සල්ලි ටික එකතු කරන එක මෙතනට දෙන්න. කොහමහරි ඔන්න අපේ ඩේ එක පටන් ගන්නයි යන්නේ. ඩේ අවුට් එක පටන් ගන්නයි යන්නේ. හරිම ලස්සන තැනක්. මුලින්ම යාලා අපිට වෙල්කම් ඩ්‍රින්ක් එකක් දුන්නා. ඉතින් මේකට මේ අපි ගත්ත පැකේජ් එකට උදේ වෙල්කම් ඩ්‍රින්ක් එක, දවල් බුෆේ එක සහ හවස ටී එක කියන ඔක්කොම ටික. හරි වෙල්කම් ඩ්‍රින්ක් එකත් අරගෙන ඊට පස්සේ අපි අපේ වැඩ පටන් ගන්නයි යන්නේ. මුලින්ම අපි කට්ටිය කතා වුණා පොඩ්ඩක්. ඒ වෙලාව පොඩ්ඩක් සීතලයි, ඒ හින්දා පූල් එකට බහින්නත් බෑ. අපි පොඩ්ඩක් නැචුරල් පූල් තියෙන පැත්තේ ඇවිදලා යමු කියලා ඒ පැත්ත චුට්ටක් බලලා එන්න තමයි මුලින්ම ගියේ. ඒක තමයි අපි මුලින්ම කරපු දේ. ඔය තියෙන පූල් එක අපි පොඩ්ඩක් නැචුරල් පූල් පැත්තට මුලින්ම ගියා. චුට්ටක් සීතලක් තිබුණා උදේ පාන්දර මේ පැත්තේ. අපි උදේ අද්දිත් මේදුමත් තිබුණා. කොහොමහරි නැචුරල් පූල් පැත්තට මෙන්න මෙහෙම ගියා අපි. ඒක හරිම ලස්සන තැනක්. නැචරල් පූල් එක පොඩ්ඩක් අපි මුලින්ම කියපු තැනට චුට්ටක් පහලට වෙන්න වගේ තමයි නැචරල් පූල්ස් ටික තිබුණේ. මේ දවස්වල අර එකම තැනක ඉඳගෙන වැඩ කරලා කරලා මේ වගේ මට පඩිපෙල් ටික වහිනකම් චුට්ටක් මහන්සි වගේ දැනුණා. චුට්ටක් ඒ හරිය ස්ලෝ ඩවුන් වෙලා තියෙනවා වීඩියෝ එක. අන්න හරි ඔය මං චුට්ටක් පෙන්නනවා ඉතින් ඔයාලට වටපිටාව. සතිය දවස් පහම ඔෆිස් ගිහිල්ලා සෙනසුරාදා නිදහසේ ඉන්න දවසේ ඔයාලට ලස්සන වටපිටාවක් පෙන්වන්න හොඳයි කියලා මට හිතුණා. මේ තියෙන නැචරල් පූල් එක වීඩියෝ එක ස්ලෝ ඩවුන් වෙලා වගේ චුට්ටක් තේරෙනවා. මට තේරෙන්නේ මොකද කියලා. මේ තියෙන්නේ නැචරල් පූල් ටික හරිම ලස්සනයි. මෙතන හරිම සීතලයි. ඒක දැනෙනවා එතනට ගියාම අර ඒ සනීපයි වගේ ඒ ගතිය දැනෙනවා. කොහමාරේ ඔන්න ඔතන තමයි තැන. මම තම view එකකින් පෙන්වන්න. මෙන්න මෙතන මේ පහලින් බැලුවම මෙන්න මෙතන තමයි පේන්නේ. මං දවල් දැක්කා මෙන්න මෙතන මේ වතුර වැටෙන තැන. අර pool වල තියෙන්නේ අර කොහොමද කියන්නේ massage points අන්න ඒ වගේ මම දැක්කා. boy කෙනෙක් එතන ඉන්නවා. අර එතන වතුර වැටෙනකොට එතන ඒ විදිහේ තැනක් මෙනව ඇති මන් දන්නේ. කොහමාරි ඊට පස්සේ මෙන්න මෙතන ෆිෂ් තෙරපි එකක් තිබුණා. අපි ඒකත් ඉතින් චුට්ටක් කළා. මට නම් ඒක බෑ. ලොකු මාළු ඇවිල්ලා කනකොට ඉවසගෙන ඉන්න බෑ. අපේ චූටි නම් ඉතින් හිටියා. ඊට පස්සේ ආසම ඉවෙන්ට් එකුණේ. අපේ චූටිගේ ආසම ඉවෙන්ට් එක උනේ එයා රයිෆල් ෂූටින් එක. හැබැයි අපේ ෂූටිට එයාට තිබිච්ච ෂොට් තුනම ඉලක්කෙටම තියාගන්න පුළුවන් වුණා. මම දන්නෙත් නෑ එයාට එහෙම පුළුවන් කියලා. කොහම හරි ඉතින් එයා හරියටම තුනටම මම කිව්ව එකට තුනම ෂූට් කරා. ඒකත් පොඩ්ඩක් අලුත් එක්ස්පීරියන්ස් එකක් වුණා. මොකද මං මීට කලින් මේ වගේ එක්ස්පීරියන්ස් එකක් මට තිබුණේ නෑ. අම්මෝ ඒ රයිෆල් එක හරිම බරයි. මට නම් උස්සන්නවත් බැරි තරමට.
මමිතින් වලට පෙන්නනම් චූටි ෂූට් කරපු වීඩියෝ එකක් චුට්ටක් තියෙනවා මේ මම එයාට ආදරේ හින්දා මගේ වීඩියෝ එකේ ලොකු තැනක් මම එයාට දුන්නා එයා ෂූට් කරපු තුනම ඒකේ ඒ හින්දා මේකේ තියෙනවා ඒ තියෙන්නේ දෙවෙනි එකත් හරියටම අම්මලේ කියා අන්න දැක්කද එතනට මම චුට්ටක් විස්තරයක් කරන්නම් මට අපිට මේ දවසේගේ බජට් එක ගැන ඔයාලට කියන්න ඕනේ රුපියල් 3500කට මේ අයිටම් ඔක්කොමත් එක්ක අපිට වෙල්කම් ඩ්‍රින්ක් එක ඊළඟට දවල් බුෆේ එක සහ හවස ටී එක ඔක්කොම ෆ්‍රී හම්බුණා කියන්න ඕනේ වෙල්කම් ඩ්‍රින්ක් එක හොඳයි බුෆේ එක පට හොඳ කෑම මෙනු එකක් තිබුණා හොඳ කෑම සෙට් එකක් තිබුණා ඩෙසර්ට් එක හොඳට තිබුණා මම ඒවයි ෆොටෝස් වීඩියෝස් ගන්න ගියේ නෑ මම හොඳටම වැඩගෙන හිටින්න හම්බුණ ගමන් කාලා දැම්ම කොමාරි හවස ටී එකත් ගොඩක් වටිනවා ඒකේ ලුණු මිරිස් ගාපු පොල් රොටි දෙකකුයි තව හැලපයකුයි උණු වඩේකුයි තිබුණා හරිම වටිනවා මං ආසාවෙන් ගත් එකක් තමයි ටී එක පටරහයි ඉන්න දැන් තමයි වැඩ ඇවිල්ලා තියෙන ෂෝට් එකට මගේ තුනම මිස් ෆයර් වුණා පළවෙනි එක බුලට් එක ගියවත් නෑ ඒක හරි බරයි ඉතින් මට ඒ වගේ දේවල් කොහොමවත් කරන්න පුළුවන් දේවල් නෙමෙයි මගේ පළවෙනි එක බුලට් එක ගියේ නැහැ කොහොම හරි ෆයර් වෙනවා නැත්නම් දෙවෙනි දෙකම මිස් ෆයර් තමයි උනේ කොහොම හරි අන්නෝ විදිහට දවස ගත කළා අපි ගොඩක් ඉවෙන්ට්ස් තිබුණා ඒ කියන්නේ මම මේකේ පෙන්නපු නැති දේවල් අපිට බැඩ්මින්ටන් ප්ලේ කරන්න පුළුවන් වොලිබෝල් ක්‍රිකට් උත් ප්ලේ කළා අපි ඉතින් අවසානයේ මේ ඔක්කොම ඉවර වෙලා ගෙදර යන්න ලෑස්ති වෙලා තමයි මේක ගත්තේ මේ හවස් වෙලා හොඳටම තැනට සමු දෙන්න ආය දවසක එනවා කියලා හදවතටම කියාගෙන දවසේ ගමන ඉවර කරන්නයි අපි මේ යන්නේ ලස්සන ප්ලේස් එකක් ඒ දීපු රුපියල් 3500ට අපි ඇති වෙන්න විනෝද වුණා. ඉතින් මම ඔයාලට කියන්න කැමතියි අර බජට් එකකට ඔයාලට ගිහින් එන්න පුළුවන් හොඳ ගමනක් මේක. කට්ටියක් එක සෙට්ලා ඩේ අවුට් එකක් යන්න මාරම ෆන් එකක් ගන්න පුළුවන් තැන ක්‍රිකට්. ඔයාලට බැඩ්මින්ටන් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ගොඩාක් යාලුවෝ ටිකත් එක පොඩ්ඩක් ෆන් එකේ ඉඳලා ඒ දවස් ටික ඉතින් හොඳයි. ඒ දවස හොඳයි. ඔකද ඉතින් වැඩ කරන අපිට එක දවසක් හරි මෙහෙම ෆ්‍රී එකේ අනේක ඉතින් ඒක අපේ මනසටත් හොඳයි. අලුත් අදහස් ඔළුවට එන්න ඒක හොඳ දෙයක් කියලා මං හිතනවා. මේ රැහව සහස අපි යන පාර අපි ගියපු පාර හරිම ලස්සනයි. කොහොම හරි එන අතර මගේ අපේ ආච්චි අම්මා ඉන්නේ කිරිඳිවල. එයාවත් බලාගෙන අපි දෙන්න ගෙදරට එද්දී අට හමාරට නමේ තියන්නේ අපි පූල් එකට ගියපු වෙලාවේ ගත්ත ෆොටෝස් ටිකක් ඉතින් පූල් එකේ වීඩියෝ එකක් ගන්න බැරි වෙච්ච හින්දා මම හිතුවා ෆොටෝස් ටිකක් හරි දානවා කියලා. ඉතින් මම ආයෙ කියන්න කැමති සීතාවක මිරකල් නේචර් රිසෝට් එක රුපියල් 3500ක් තමයි එක්කෙනෙක්ට උනේ. එනට ඒ ගානට හරියන්න මම නම් කෑවා. ඉවෙන්ට් එක කෙසේ වෙතත් මම හොඳට කෑවා. ඉතින් ඔයාලට චුට්ටක් ගිහිල්ලා එන්ජොයි කරලා දවසක් සතුටින් ගත කරලා එන්න කියලා විශ් කරනවා.